හායි හායි යාළුවනේ, ඉතින් කොහොමද? ඔන්න අද ව්ලොග් එකක් ගෙනාවා. අපි අද වැඩක් කරනවා. බලමුද මොකද්ද කියලා වැඩේ. ඔන්න බලන්නකෝ. ඔන්න පේනවද? අද අපි ගම්මිරිස් කඩන්න ආවා. මෙන්න මෙයා ගහ උඩ, මං බිම ටික කඩනවා. එයා උඩ ටික කඩනවා. මටත් ගස් යන්න පුළුවන් යාළුවනේ. ඒ නට ඔන්න දැන් නම් මේ ඉනි මගක් නැති හන්දා බිම තමයි කඩන්නේ. අපි ගෙදර වත්ත ටික කැඩුවා. ඒ ටික නම් මේ ගස්වල ගිහිලා තමයි කැඩුවේ. පේනවද ගම්මිරිස්? ඒ තියෙන්නේ. මේ මං කඩපු ටික දැනට ඔන්න ඉතින් තේ වත්තේ අතුරු භෝගයක් විදිහට තමයි අපි ගම්මිරිස් වවන්නේ. ඔය පේනව නේද? මේ පැතිවල හැමතැනම එහෙම තමයි. ඔක්කොටම මේ වගේ තේ තියෙනවා. ඒ තියෙන අතරේ ගම්මිරිස් වවනවා අතුරු භෝගයක් විදිහට. මේකේ නම් දලු කඩලා තියෙන්නේ නේ. ඉතින් ඔන්න දෙල් ගහේ දෙලුත් තියෙන හන්දා ඔන්න ඒවයිනුත් දෙල් ගෙඩි ටිකක් කඩාගෙන යන්නයි අපි මේ හදන්නේ. අන්න බලන්න. අපේ චූටි පුතයි ලොකු පුතයි දෙන්නම අම්මා ළඟ දාලා ආවේ. ඉතින් ඉක්මනින් යන්නත් ඕනේ. අපි ගම්මිරිස් කවරයක් විතර කඩා ගත්තා. ඊට පස්සේ මෙන්න මේ දෙල් ටිකත් කඩාගෙන යන්න තමයි මේ හදන්නේ. මේ දවස්වල ගම්මිරිස් කඩපු අය ඉන්නවා නම් කමෙන්ට් එකකුත් දාගෙන යන්න. එහෙනම් අපි ගිහින් එන්නම්. සරණයි හැමෝටම පරිස්සමෙන් ඉන්න.